සුබ දවසක් ලස්සන වැඩක් ඕනම කෙනෙකුට කරන්න පුළුවන් කරන ඕනම කෙනෙකුට මේ වැඩේ ඇතුලේ 100% සක්සස් වෙන්න පුළුවන්. මේ වැඩෙත් එක්කන් ඉස්සරහට යන්න කලින් ඉස්සෙල්ලම මතක් කරන්න ඕන අද කවදද 10 වෙනිදා. 10 වෙනිදා totally free live session එක 11ට start වෙනවා. ඔයාලා ඕනම කෙනෙකුට මේ live session එකට participate කරන්න පුළුවන්. මේ වෙද්දි මෙන්න මේ live session එකට join වෙන link එක club එකට upload කරලා තියෙනවා. ගිහිල්ලා club එකෙන් ඒ link එක ගන්න. club එකෙන් ඒ link එක අරගෙන 11ට ඔයාලට මේ ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක ඇතුලේ ප්‍රශ්න මොනා හරි තියෙනවා නම් ඒ ප්‍රශ්න ටික අරගෙන මේ ලයිව් සෙෂන් එකට එන්න. ඒ ප්‍රශ්න වලට ඒ ටයිම් එකේම රියල් සොලියුෂන් එකක් මෙන්න මේ ලයිව් සෙෂන් එක ඇතුලේ ඔයාට ගන්න පුළුවන් වෙවි. ඒක ඉස්සෙල්ලා මතක් කරනවා කීයටද පටන් ගන්න? 11ට පටන් ගන්නවා. 11ට තියෙන ප්‍රශ්න ටික අරගෙන එන්න. මේ ලයිව් සෙෂන් එක totally free තමයි පවත්වන්නේ. ඔයාලා ඕනම කෙනෙකුට ක්ලබ් එකේ තියෙන link එක අරගෙන ඔය join වෙන්න පුළුවන්. ඒක මුලින්ම මතක් කරනවා. ඒක මුලින්ම ඒ විදිහට මතක් කරනවා වගේම අද මම ඉස්සෙල්ලා මෙන්න මේ වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එක ඔයා සමහර විට මේ වෙද්දින් දන්නවා ඇති. මේ වෙබ්සයිට් එකේ නම තමයි playground.com. මේ වෙබ්සයිට් එකට එන්න. වෙබ්සයිට් එකට ඇවිල්ලා account එකක් නැත්නම් account එකක් හදාගන්න. totally free account එකක් හදාගන්න පුළුවන්. totally free account එකක් හදාගන්න පුළුවන් වගේම මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ එක එක දේවල් කරන්න පුළුවන්. logo design කරන්න පුළුවන්, t-shirt design කරන්න පුළුවන්, social media post design කරන්න පුළුවන්. totally free. ඔයා කැමති ඔප්ෂන් එකක් තෝරගන්න පුළුවන්. මම මේකෙදි මුලින්ම තෝරගන්නවා t-shirt එකක් ඩිසයින් කරන්න මේ වෙබ්සයිට් එක. මෙන්න මේක උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට එක්ස්ප්ලෝර් වෙනවා මේකේ තියෙන ඩිසයින්ස්. එහෙම නැත්නම් මේකේ තියෙන ටෙම්ප්ලේට් මෙන්න මේ විදිහට මට බලන්න පුළුවන්. ඒ ටෙම්ප්ලේට් කැටගරිස් ලොකු ප්‍රමාණයක් ඇතුලේ තියෙනවා. මෙන්න තියෙනවා උඩ ඒ කැටගරිස් ටික. උඩ කැටගරිස් ටික තියෙනවා වගේම මේකේ තියෙන ට්‍රෙන්ඩින් සෙක්ෂන් එක මම යූස් කරනවා. ට්‍රෙන්ඩින් වෙන ඩිසයින්ස් ටික මෙතන තියෙනවා. ට්‍රෙන්ඩින් වෙන ඩිසයින්ස් ටික මෙතන තියෙනවා වගේම ඔයාට මෙන්න මේ ඩිසයින් වල ඕන ඩිසයින් එකක් තෝරගන්න පුළුවන්. තෝරගන්න පුළුවන් මම පල්ලෙහාට ඇවිල්ලා අපි කියමුකෝ මේ වගේ ඩිසයින් එකක් රයිට්. මේ වගේ ඩිසයින් එකක් උඩ මම ක්ලික් කරනවා. මේ වගේ ඩිසයින් එකක් උඩ ක්ලික් කරාට පස්සේ රීඩිරෙක්ට් වෙනවා මෙතනට. මෙතනට රීඩිරෙක්ට් වුණාට පස්සේ මෙන්න මෙතන වම් අත පැත්තේ තියෙනවා එක්ස්ප්ලෝර් කියන ඔප්ෂන් එක. ඒ කියන්නේ අපි තෝරගත්ත ඩිසයින් එකට රිලේටඩ් වෙන තවත් ටෙම්ප්ලේට් මේක ඇතුලේ තියෙනවා නම් මෙන්න මේ වම් අත පැත්තෙන් මට එක්ස්ප්ලෝර් කරලා බලන්න පුළුවන්. මේ විදිහට එක්ස්ප්ලෝර් කරන්න පුළුවන් වගේම මෙන්න මෙතනින් තියෙනවා apply style කියන option එක. apply style කියන option එක ඇතුලේ මෙන්න මේ design එකට තවත් මෙන්න මේ විදිහට styles available. ඒ styles ඕන විදිහට ඔයාට මෙන්න මේ design එකට apply කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මෙතනින් resize කියන option එක තියෙනවා. මෙන්න මේ design එකේ aspect ratio එක ඔයාට ඕන විදිහට මෙන්න මේ resize කියන option එක ඇතුලේ change කරගන්න පුළුවන්. ඒ වගේම තමයි color pattern එක ඔයාට ඕන color pattern එකක් මෙන්න මේක ඇතුලේ වෙනස් කරගන්න පුළුවන්. ඒ ඔක්කොම වෙනස් කරගන්න පුළුවන් වගේම මෙන්න මේ ඩිසයින් එක ඔයාට වෙනස් වෙන්න ඕනේ නම් ඒ වෙනස් වෙන්න ඕන ටික යටින් ඔයා ටයිප් කළොත් ඒ වෙනස් කිරීම ඔයාට AI ටෙක්නොලොජි එක through කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙන්න මේක ඇතුලේ ඩිසයින් කරගන්න මෙන්න මේ ඩිසයින් එක මෙන්න මේ එක්ස්ප්ලෝර් කියන ඔප්ෂන් එක ඇතුලේ ඔයාට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම තමයි මෙන්න මේක ඇතුලේ ඔයා ඩිසයින් එකක් කරලා ඒක ඩවුන්ලෝඩ් කරගත්තොත් ඒක ඔයාට ඕන විදිහට යූස් කරන්න පුළුවන්. එක්කෝ ඒක පර්සනල් එක්කෝ ඒක කමර්ෂල් පර්පස් එක. මෙන්න තියෙනවා මේකේ කොපිරයිට් පොලිසි එක. කොපිරයිට් පොලිසි එකේ කියලා තියෙනවා මේකේ ඔයා ඩිසයින් එකක් කරනවා නම් ඔයාට ඕන විදිහට ඒක පර්සනල් හෝ කමර්ෂල් පර්පස් එකට යූස් කරන්න පුළුවන්. පළවෙනි වෙබ්සයිට් එක මොකද්ද? පළවෙනි වෙබ්සයිට් එක තමයි playground.com. මම මේකෙදි තෝරගත්ත කැටගරිය මොකද්ද? මේකෙදි තෝරගත්ත කැටගරිය තමයි t-shirt designing කියන කැටගරිය තමයි තෝරගත්තේ. එතකොට මෙන්න මේකේ තියෙන ටෙම්ප්ලේට් යූස් කරලා මේකේ අපිට ඕන තරම් ඩිසයින් කරගන්න පුළුවන් t-shirt එකක් ක්‍රියේට් කරනවා නම්. t-shirt එකක් ක්‍රියේට් කරනවා නම් ඩිසයින් කරන්න පුළුවන් වගේම මම කිව්වේ ඒ ඩිසයින් එක ඔයාට ඕන පර්පස් එකකට යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයා එන්න ඕන මේ වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එකේ නම තමයි mystickpod.com. මේ වෙබ්සයිට් එක ගැන මම ළඟදී කතා කරා. මේ වෙබ්සයිට් එක ඔයාලා ඕනම කෙනෙකුට මේ වෙබ්සයිට් එකට එන්න පුළුවන්. මේ වෙබ්සයිට් එක mainly focus කරලා තියෙන print on demand business එක. මේ වෙබ්සයිට් එකට එන්න මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා login කියන option එක එහෙම නැත්නම් account එකක් නැත්නම් account එකක් හදාගන්න. account එකක් හදාගත්තට පස්සේ මෙන්න මේකේ තියෙන මෙන්න මේ විදිහට ඕන තරම් designs තියෙනවා template section එකේ. template section එකේ මේ විදිහට ඕන තරම් designs තියෙනවා වගේම මේ ඕන design එකක් උඩ ඔයාට පුළුවන් click කරන්න. ඕන design එකක් උඩ click කරාට පස්සේ මේකෙත් සුපුරුදු පරිදි මෙන්න මේ විදිහට editing page එකට redirect වෙනවා. editing page එකට redirect වුණාට පස්සේ ඔයාට පුළුවන් මේ විදිහට already තියෙන template මේ විදිහට තියෙන already
මේ වෙද්දින් ක්‍රියේට් කරලා තියෙන ටෙම්ප්ලේට් එකක් ඕනේ නම් යූස් කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට අලුතෙන් යූස් කරනවා නම් මෙන්න මෙතනින් ඔයාලට ප්‍රොම්ප්ට් එකක් දීලා අලුතෙන් පුළුවන් ඔයාගේ ඩිසයින් එක කරගන්න. ඒක ටී-ෂර්ට් එකක්ද කියන එක ඔයාලා මෙන්ෂන් කරන්න පුළුවන්. එහෙම නැත්නම් print on demand ඕන ප්‍රොඩක්ට් එකකට මේකෙන් ඔයාගේ ඩිසයින් එක කරගන්න පුළුවන්. ටී-ෂර්ට් කියලා දීලා ඔයාට මේ වෙද්දින් ප්‍රොම්ප්ට් එකක් තියෙනවා නම් ඒ ප්‍රොම්ප්ට් එක දෙන්න පුළුවන්. නැත්නම් මේ වෙද්දින් මේ විදිහට තියෙන එහෙම නැත්නම් already create කරලා තියෙන ප්‍රොම්ප්ට් එකක් ඔයාට ඕනේ නම් මෙන්න මේ විදිහට copy prompt කියන option එක ඇතුලේ copy කරලා මෙන්න මේ prompt එක මෙතනට ගෙනල්ලා ඔයාගේ design එක කරගන්න පුළුවන්. copy කරලා මෙන්න මෙතන එහෙම නැත්නම් ඔයාගේ prompting section එකට ගෙනල්ලා ඒක paste කරලා ඔයාගේ t-shirt එක ඕනේ නම් අලුතෙන්ම design කරගන්න පුළුවන්. නැත්නම් මෙන්න මෙතනින් තියෙනවා use කියන option එක. use කියන option එක ඇතුලේ අපිට ඕනේ නම් මේ design එක use කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකෙත් aspect ratio එක, product type එක ඔය ටික ඕනේ මේවා change කරගන්න පුළුවන්. change කරගන්න පුළුවන් වගේම මෙන්න මේ විදිහට design කරගන්න මෙන්න මේක ඔයාට ඕන විදිහට මෙන්න මෙතනින් download කරගන්න පුළුවන්. download කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ website එක ඇතුලේ download කරගන්න එක ඔයාට ඕන purpose එකකට use කරන්න පුළුවන්. මෙන්න තියෙනවා term of service කියන option එක ඇතුලේ copyright policy එක තියෙනවා. චුට්ටක් ඇවිල්ලා බලන්න. චුට්ටක් ඇවිල්ලා බැලුවට පස්සේ ඔයාට identify කරගන්න පුළුවන්. මේ website එක ඇතුලේ ඇවිල්ලා මේ වෙද්දින් ඔයා දන්නවා මේකට subscription එකක් totally free වගේම මේකේ paid plans available. paid plan available වගේම මේක ඇතුලේ අපි create කරනවා නම් design එකක්. ඒක අපිට ඕන විදිහට අපේ ඕන purpose එකකට use කරන්න පුළුවන් කියන දේ මේකෙදි කියලා තියෙනවා. මේකෙදි කියලා තියෙනවා වගේම මේ දෙවෙනි වෙබ්සයිට් එක මොකද්ද? දෙවෙනි වෙබ්සයිට් එක තමයි mystickpod.com. මේකෙත් මොකද්ද ફોකස් කරන්න පුළුවන්? මේකෙත් print on demand business එකට related වෙන ඕන design එකක් මේ වෙද්දින් totally free plan එක ඇතුලේ ඔයාට කරගන්න පුළුවන්. totally free plan එක ඇතුලේ කරගන්න පුළුවන් වගේම මේ වෙබ්සයිට් එකේ වගේම මේ වෙබ්සයිට් එකේ මේ වෙද්දින් already create කරගත්ත templates available. already create කරගත්ත templates available වගේම ඔයා මේ වෙද්දින් දන්නවා right ඔයාට prompt එකක් තියෙනවා නම් මේ වෙද්දින් totally free use කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් තමයි මෙන්න මේ ideogram.ai කියන්නේ. මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාට prompt එකක් තියෙනවා නම් ඒ prompt එක මෙන්න මේ විදිහට දීලා ඔයාට ඕන design එක මෙන්න මේ generate කියන option එක ඇතුලේ totally free plan එක ඇතුලේ ඔයාට පුළුවන් generate කරගන්න. මෙන්න තියෙනවා මට generate කරලා දුන්න මෙන්න මේ images ටික. ඔයාට පේනවා ඇති මම දුන්නේ මොකද්ද? මම දුන්නේ මෙන්න මේ prompt එක. මෙයාගේ prompt එක තමයි මම ගෙනල්ලා මේකට දුන්නේ. එයාගේ prompt එක ගෙනල්ලා දුන්නාට පස්සේ ඔයාට පේනවා ඇති ලස්සන design එකක් මට කරලා දෙනවා. ලස්සන design එකක් මට කරලා දෙනවා වගේම ඔයාට පේනවා ඇති මේකෙත් ඒ options available. remix කියන option එක available. up scale ඒ වගේම use කියන options available වගේම මේකෙන් design කරගන්න මෙන්න මේ design එකත් අපිට download කරගන්න පුළුවන්. අපිට download කරගන්න පුළුවන් වගේම මේ websites තුනෙන්ම design කරගන්න design අපිට download කරගෙන පළවෙනි option එක විදිහට අපිට එන්න පුළුවන් Canva එකට. Canva එකට ඇවිල්ලා ඔයාට ඕන size එකේ canvas එකක්. as example ඔයාට මේ time එකේදී මම recommend කරනවා 5000යි 5000 නැත්නම් 3000යි 3000 ඔයාට pixel වලින් use කරන්න පුළුවන්. මම මෙතනදී 5000යි 5000 කියන option එක ඇතුලේ මගේ create කරගන්නවා canvas එකක්. canvas එක මෙන්න මේ විදිහට open කරගන්නවා. ඒ වගේම තමයි අතනින් ගෙනාව design එක මෙන්න තියෙනවා. අතනින් ගෙනාව design එක මෙතනට ගෙනල්ලා ඔයාට මෙන්න මේ design එක තවත් ඔයාට edit කරන්න ඕනේ නම් මෙන්න මේකේ ලොකු options ගණනාවක් තියෙනවා. ඔයාට පේනවා ඇති මෙන්න මෙතනින් PG remove එහෙම නැත්නම් background එක remove කරන්න පුළුවන්. මෙන්න මෙතන edit කියන option එක තියෙනවා. edit කියන option එක ඇතුලේ ඔයාට පේනවා ඇති මෙන්න මෙතන options ගණනාවක් තියෙනවා. magic studio Canva එකේ magic studio එකේ තියෙනවා option එකක්. ඔයාට පේනවා ඇති magic grab. මොකක්ද magic grab කියන්නේ? magic grab කියන option එක උඩ click කරන්න පුළුවන්. magic grab කියන option එක උඩ click කරාට පස්සේ අපි කියමුකෝ මෙන්න මෙතනින් මම brush එක ගන්නවා. brush එක අරගෙන මෙන්න මේ විදිහට මම මෙන්න මේක උඩ click කරොත් එහෙම නැත්නම් මෙන්න මේ text එක right මෙන්න මේ text එක මම ගන්නවා. text එක උඩ click කරලා මෙන්න මෙතනින් grab කියන option එක මම දෙනවා. grab කියන option එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ text එක මට මෙන්න මේ විදිහට capture කරන්න පුළුවන්. එළියට ගන්න පුළුවන්. එළියට ගද්දින් ඔයාලට පේනවා ඇති සමහර ඒවා මෙන්න මේ විදිහට ඉතිරි වෙනවා. සමහර ඒවා මෙන්න මේ විදිහට ඉතිරි වෙනවා නම් ඊට පස්සේ ඔයා ගන්න ඕන magic eraser කියන option එක. magic eraser කියන option එක ගත්තා මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් මෙන්න මේ magic eraser එක use කරලා මෙන්න මේ විදිහට mark කරන්න mark කරලා මෙන්න මෙතනින් erase කියන option එක දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට ඕන නැති part එක මට erase කරන්න පුළුවන්. ඕන නැති part එක erase කරන්න පුළුවන්. ඕන part එක තියාගන්න පුළුවන්. ඕන part එක අරගෙන ඕන විදිහට මගේ editing එක කරගන්න පුළුවන්. මගේ editing එක Canva එක ඇතුලේ කරගන්න පුළුවන් පළවෙනි option එක විදිහට. පළවෙනි option එක විදිහට Canva එකෙන් කරගෙන share කියන option එක ඇතුලේ download කියන option එක ඇතුලේ PNG format එකද
JPG format එකද print එහෙම නැත්නම් PDF format එකද ඕන format එකක් මේකේ තියෙනවා. ඕන format එකකින් මට download කරගන්න පුළුවන්. මගේ design එක මේක ඇතුලේ කරලා ඉවර නම්. design එක මේක ඇතුලේ කරන්න පුළුවන්. නැත්නම් advanced මට්ටම Photoshop use කරලා ඔයාගේ design එක කරගන්න පුළුවන්. දැන් අපි මුලින් ඉඳන් මොකද්ද කරේ? අපි මුලින් ඉඳන් කරේ t-shirt එකක් design කරගන්න ඕන. design එක තමයි අපි design කරේ. right මේ විදිහට අපිට design එකක් කරගන්න පුළුවන් නම් ඒක Canva හෝ Photoshop through අපිට finalize කරගන්න පුළුවන් නම් ඊට පස්සේ ආයෙත් ඕන කොහාටද? ඊට පස්සේ ආයෙත් ඕන fiverr.com එකට. fiverr.com එකට එන්න. fiverr.com එකට ඇවිල්ලා ඔයා search කරන්න ඉස්සෙල්ලාම t-shirt design කියලා search කරන්න service තියෙනවා 22000ක්. ඊට පස්සේ ඔයා search කරන්න minimalist t-shirt design කියලා service තියෙනවා 7000ක්. ඊට පස්සේ ඔයා search කරන්න Christian t-shirt design කියලා service තියෙන 693යි. ඊට පස්සේ ඔයා search කරන්න bootleg t-shirt design කියලා service තියෙන්නේ 509යි. ඒ වගේ මේ විදිහට search කරාට පස්සේ ඔයාට result එකක් ඇවිල්ලා ඇති. ඒ result එක ඇතුලේ මේ වෙද්දින් තියෙන gig ඇතුලේ කී දෙනෙක් top rank එකේ එහෙම නැත්නම් top rated sellers ලා ඉන්නවද කියන දේ ඔයා ඇවිල්ලා බලන්න. ඔයා ඇවිල්ලා බලන්න. දැන් ඔයාට t-shirt එකක් මෙන්න මේ AI technology එක use කරලා genuine විදිහටම create කරන්න පුළුවන්. t-shirt එකට ඕන design එක ඔයාට create කරගන්න පුළුවන් නම් ඒ service එක ඔයාට ඇවිල්ලා අද පළවෙනි option එක විදිහට 5 එකේ දෙන්න බැරිද? ඔයාම ඇවිල්ලා search කරලා බලන්න. right ඔයාට මෙන්න මේ design මෙන්න මේ websites තුන use කළොත් ඔයාට ඕන විදිහට කරන්න පුළුවන්. ඕන විදිහට කරන්න පුළුවන් නම් ඒ කරගන්න ඒ design එක හරියට හදාගත්තට පස්සේ ඒ service එක ඔයාට 5 එක ඇවිල්ලා දෙන්න බැරිද? ඔයාලා ඕනම කෙනෙකුට 5 එක ඇවිල්ලා දෙන්න පුළුවන්. high demand skill එකක්, high demand service එකක්. ඇවිල්ලා search කරලා බලන්න. search කරලා බලලා low competition keyword එකක් ඔයා තෝරගත්තොත් ඔයාලා ඕනම කෙනෙකුට පුළුවන් මෙන්න මේ t-shirt designing service එකක් විදිහට 5 එකේ දීලා ඇවිල්ලා බලන්න ඒ service වල prices බලන්න. ඒ වගේම ඒ service supply කරන කට්ටියන්ට මේ වෙද්දින් කොච්චර ලොකු success එකක් ඇවිල්ලා තියෙනවද කියන දේ බලන්න. බලලා analyze කරලා අද ඔයා තීරණය කළොත් 5 එකට එනවා. අනිවාර්යෙන් ඔයා 5 එකට එන්න. ඒ වගේම තමයි ඔයා චුට්ටක් 5 එකට ඇවිල්ලා search කරන්න ඕන keyword එකක් තියෙනවා secret keyword එකක්. එක keyword එකක් තමයි bulk t-shirt design. ඔයා search කරන්නකෝ. නැත්තම් ඔයා search කරන්න 5 එකේ ඇවිල්ලා bulk කියලා. ගොඩක් කට්ටියන්ට මේ දවස්වල තිබුණා ලොකු ප්‍රශ්නයක්. ඩිජිටල් ඇසට් 5 එකේ සේල් කරන්න බැරි ප්‍රශ්නයක් තිබුණානේ. හැබැයි නමුත් බල්ක් කියලා සර්ච් කරලා බලන්නකෝ. බල්ක් කියලා ඔයා කැමති එකක් සර්ච් කරලා බලන්න. කැමති එකක් සර්ච් කරලා බැලුවට පස්සේ මේ වෙද්දින් ඩිජිටල් ඇසට් ආයෙත් සේල් කරන්න පටන් අරන් තියෙනවා. බල්ක් කියන ඔප්ෂන් එක ඇතුලේ තමයි දැන් සේල් කරන්නේ. ඉස්සෙල්ලා සේල් කරේ මොකද්ද? බන්ඩල් කියන ඔප්ෂන් එක ඇතුලේ. දැන් සේල් කරනවා ඩිජිටල් ඇසට් බල්ක් කියන ඔප්ෂන් එක ඇතුලේ. ඇවිල්ලා බලන්න මේ ටී-ෂර්ට් ඩිසයින් බන්ඩල් එකක් මේ සේල් කරන්නේ. හැබැයි නමුත් කීවර්ඩ් එක මොකද්ද? බල්ක් කියන කීවර්ඩ් එක ඇතුලේ මේ වෙද්දෙන් ඩිජිටල් ඇසට් සේල් කරන්න පුළුවන්. රයිට් පළවෙනි ඔප්ෂන් එක තමයි 5 එකට print on demand කියන concept එකත් එක්ක මෙන්න මේ වගේ ඩිසයින් ගෙනල්ලා සේල් කරන එක. දෙවෙනි ඔප්ෂන් එක තමයි 5 එකට ඔයා අරන් එන්න ඕන ඩිජිටල් ඇසට්. මම දීලා තියෙනව නේද SVG බන්ඩල් එකක්. ඔව්. SVG බන්ඩල් එකක්. එහෙම නැත්නම් t-shirt design බන්ඩල් එකක් දීලා තියෙනවා. ඒ බන්ඩල් එක අරන් එන්න පුළුවන් මේකට බල්ක් කියන ඔප්ෂන් එක ඇතුලේ. ඒ විතරක් නෙමෙයි මම දීලා තියෙනව නේද ඔයාට මේ විදිහට reel bundle set එකක්. ඔය reel bundle set එක ඔයා search කරලා බලන්න මෙන්න මේ bulk කියන option එක ඇතුලේ 5 එකට ඇවිල්ලා bulk කියන option එක ඇතුලේ අපි දැන් දෙයක් search කරොත් මේ bulk කියන option එක ඇතුලේ තියෙන digital asset. ඉස්සෙල්ලා තිබුණේ මොකද්ද? ඉස්සෙල්ලා තිබුණේ bundle කියන option එක ඇතුලේ. bundle කියන option එක ඇතුලේ දැන් කිසිම කෙනෙකුට එහෙම නැත්නම් 5 එකේ ඇවිල්ලා මේ විදිහට list කරන්න බෑ service එකක්. හැබැයි දැන් ඔයාට list කරන්න පුළුවන් bulk කියන option එක ඇතුලේ. bulk කියන option එක ඇතුලේ ඔයා list කළොත් ඔයාට දෙන්න පුළුවන් මෙන්න තියෙනවා digital asset set එක. මේ digital asset set එක අරගෙන බල්ක් කියන ඔප්ෂන් එක ඇතුලේ ඕනේ නම් වැඩ කරන්න පුළුවන්. නැත්තම් මෙන්න මේ playground.ai එම නැත්තම් මෙන්න මේ අලුතෙන් ආව වෙබ්සයිට් එක, ඒ වගේම තමයි ideogram එක, මෙන්න මේ වෙබ්සයිට් තුන යූස් කරලා නැත්තම් ඔයාලට එන්න පුළුවන් මෙන්න මේ t-shirt designing service. එහෙම නැත්තම් t-shirt design කරන්න ඕන designs create කරලා දෙන service එක ඔයාලට පළවෙනි ඔප්ෂන් එක විදියට 5 එකට අවිල්ලා දෙන්න පුළුවන්. දෙවෙනි ඔප්ෂන් එක විදියට digital asset sale කරන්න පුළුවන්. තුන්වෙනි ඔප්ෂන් එකකුත් තියෙනවා. තුන්වෙනි ඔප්ෂන් එක මොකද්ද? දැන් ඔයා ඩිසයින් එක කරගෙන ඉවරයි. මේ ඩිසයින් එක ඔයා 5 එකට ගේනවා. රයිට් 5 එකට ගෙනල්ලා නතර වෙනවද? නෑ 5 එකට ගෙනල්ලා නතර වෙන්න බෑ. 5 එකකින් තවත් චුට්ටක් ඉස්සරහට යන්න ඕන. ඉස්සරහට යන්න ඉස්සරින් දැන් තියෙන ප්‍රශ්නේ 5 එක ඔයා වැඩ කරන්න දන්නේ නැති එක නම් මතක් කරන්න ඕන මෙන්න මේ freelancer master course එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ගිහිල්ලා බලන්න 5 එකේ වැඩ කරන process එක මේ master course එකේ A to Z available. ඕනම කෙනෙකුට 5 එකේ වැඩ කරන්න දන්නේ නැත්නම් මෙන්න මේ freelancer master course එක ඇතුලේ 5 එකේ වැඩ කරන process එක
එක A to Z learn කරන්න පුළුවන්. ඒ වගේම චුට්ටක් මතක් කරන්න ඕන. online business කියන concept එකට ඔයා ආස නම් මගේ පළවෙනි recommendation එක අනිවාර්යෙන් ඔයා start කරන්න ඕන වාගේම කියලා YouTube channel එකක්. දෙවෙනි recommendation එක ඊට පස්සේ ඔයා start කරන්න ඕන blog එකක්. තුන්වෙනි recommendation එක selling වලට යන්න ඕන. selling වල concept ලොකු ප්‍රමාණයක් තියෙනවා. එක concept එකක් drop shipping, ඒ වගේම concept එකක් ADP, ඒ වගේම concept එකක් තමයි Alibaba import process එක කියන්නේ. selling වලින් පස්සේ social media stable කළ යුතුයි. social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. social media stable වෙනවත් එක්කම තමයි අපි පටන් ගන්න ඕන freelancing. freelancing කියන්නේ Fiverr work විතරක් නෙමෙයි. Fiverr work කියන්නේ freelancing වල part එකක් විතරයි. freelancing කියන්නේ business model එකක්. freelancing පටන් ගන්නවා වගේම මේ ස්ටෙප් එකෙන් පස්සේ ස්කිල් ඩෙවලොප් කරගන්න ඕන. ස්කිල් අතරට Photoshop අන්න රයිට්. මෙන්න තියෙනවා Photoshop. දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් Photoshop. මෙතනින් A to Z learn කරන්න පුළුවන්. ඒ වගේම WordPress, video editing, SEO, Excel කියන ස්කිල් unlimited learn කරන්න පුළුවන් ස්කිල්. ඕන තැනක හොයලා බලන්න. මේ ස්කිල් වලට unlimited learn කරන්න පුළුවන්. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT හරහා ඔයාලා ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. සරලවම කිව්වොතින් මේ දේවල් ඔයා දන්නේ නැත්නම් ඔයාලා ඕනම කෙනෙකුට මේ වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වලට ඇවිල්ලා join වෙන්න පුළුවන්. join වෙද්දී ඔයාට හම්බ වෙනවා lifetime WhatsApp support එක. ඒ වගේම හම්බ වෙනවා 100% guarantee එකක්. ඔයාලා ඕනම කෙනෙකුට මේ master course එකක් learn කරලා මේ field එකට එන්න පුළුවන්. මේ field එකට ආවොතින් අනිවාර්යෙන්ම ඔයා සල්ලි හොයන තැනට ගේනවා. කවුරුත් ඔය guarantee දෙන්නේ නැහැ. හැබැයි නමුත් SL online bro විදියට 100% guarantee එකක් දෙනවා. මේ master course එකක් learn කරොත් අනිවාර්යෙන්ම ඔයා සල්ලි හොයන තැනට ගේනවා. ඒ විතරක් නෙමෙයි personal training එකක් ඕන නම් personal training එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි ලස්සන ක්ලබ් එකක් හදලා තියෙනවා. මේ ක්ලබ් එකේ තමයි හැම සෙල්ලමක්ම වෙන්නේ. ගිහිල්ලා බලන්න. මේ හැම link එකම මේ වීඩියෝ එකේ description එකේ available. ඕන තැනින් පුළුවන් ඔයාට start කරන්න. ඒක ඒ විදිහට මතක් කරනවා. මෙතනින් ඔයාට design එක කරගන්න පුළුවන් නම් 5 එකේ ඒක sale කරන්න පුළුවන් වගේම ඔයා චුට්ටක් එන්න ඊට පස්සේ designcrowd.com එකට. ඔයා මේ වෙද්දින් දන්නවා ලංකාවේ ලොකු පිටසක් වැඩ කරන place එකක් තමයි designcrowd.com එක. designcrowd.com එකට ඇවිල්ලා job කියන option එක ඇතුලේ මෙන්න මෙතන තියෙනවා t-shirt design. මෙන්න මේ t-shirt design මේ වෙද්දින් job තියෙනවා 9ක්. job තියෙනවා 9ක් නම් මේ job 9ටම participate කරන්න පුළුවන්. participate කරන්න පුළුවන් නම් t-shirt එකක් ඔයාලට design කරන්න පුළුවන් නම් ඊළඟ option එක විදිහට ඔයාලට තෝරගන්න පුළුවන් design crowd එකේ මෙන්න මේ t-shirt design job ටික complete කරන්න. හෙට බලන්න හෙට වෙද්දින් තවත් job update වෙන. හැමදාම update වෙන ලස්සන place එකක් තමයි design crowd. Fiverr වගේම ඔයාලට ඇවිල්ලා design crowd එකෙත් වැඩ කරන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ website 3 use කරලා. website 3 මොකද්ද? පළවෙනි website එක playground එක. දෙවෙනි website එක තමයි mystickpod.com එක. ඒ වගේම තමයි ideogram එක. ඒ වගේම මේ website 3යි Canva එකයි Photoshop ටිකයි හරියට ඔයා දන්නවා නම් ඔයාට මේ වැඩේ 5 එකේ වගේම design crowd එක කරන්න පුළුවන්. මම හිතනවා ඔයා ඒ දේ කරයි. ඔයා ඒ දේ කරද්දී ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් ඔයාලා ඕනම කෙනෙකුට මගෙන් අහන්න පුළුවන්. මගෙන් අහන්න පුළුවන් වගේම ඊට පස්සේ මම එනවා මෙතනට. මෙතනට එනවා වගේම අද කවද්ද? දවස් 100 ගමනේ 25 වෙනි දවසේ. ඒ වගේම live session එක. live session එකත් 11ට පටන් ගන්නවා. ඒ නිසා ඕනම කෙනෙකුට ගිහිල්ලා club එකෙන් නැවත මතක් කරනවා link එක club එකෙන් ගන්න totally free link එක ගන්න පුළුවන්. club එකට ගියා link එක ගත්තා 11ට join වුණා. ප්‍රශ්න තියෙනවා නම් අරගෙන live session එකට ආවා. ඒක මතක් කරනවා. ඒ වගේම තමයි 25 වෙනි දවසේ කරන්න ඕන දේ. ඒ වගේම තමයි මෙන්න මෙතන තියෙන ලොකුම opportunity මේ වෙද්දි මම club එක කතා කරලා තියෙනවා. ඒක ගිහිල්ලා club එකෙන් ගන්න. club එකෙන් ඒ ටික ගන්න. ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අහන්න. නැවතත් කියනවා දන්නේ නැති මොනවාම හරි දෙයක් තියෙනවා නම් 100% guarantee එකකුත් එක්ක master courses ටික available. දන්නේ නැති ඕනම දෙයක් ඇවිල්ලා මෙන්න මේ master courses වලින් learn කරලා එන්න පුළුවන් 100% guarantee එකකුත් එක්ක මෙන්න මේ online business field එකට. ඒක ඒ විදිහට මතක් කරන ගමන් වීඩියෝ කරා පොඩි හරි දෙයක් ගත්තා නම් පොඩි comment එකක් දාලා අපිට support එකක් දීලා channel එක subscribe කරලා තියාගන්න. ගොඩක් දේවල් ඔයාට online business කියන concept එක ඇතුලේ හරියටම මෙන්න මේ channel එක ඇතුලේ ඔයාට learn කරන්න පුළුවන් වේවි. ඒ දෙත් එකක් අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.